හෙලෝ පුතේ අද අපි කතා කරන්න යන්නේ 10 වසරේ දෙවනි පාඩම වර්ගමූලය ගැන. හරි. වර්ගමූලය කියන්නේ මොකද්ද? වර්ගමූලය කියලා කියන්නේ වර්ග වෙන්න හේතු වෙච්ච මුලට තමයි වර්ගමූලය කියන්නේ. වර්ග සංඛ්‍යා දන්නව නේද ඔයාලා? මොනවාද වර්ග සංඛ්‍යා? එකෙහි වර්ගය කීයද? 1යි. දෙකේ වර්ගය කීයද? 4යි. කියන්නේ මොකද්ද? දෙවරක් දෙක නේ 4යි. තුනෙහි වර්ගය 3 වරක් 3 එහෙනම් 9යි. හතරේ වර්ගය 4 වරක් 4යි. ඒ කියන්නේ 16යි. එහෙනම් පහේ වර්ගය 5 වරක් 5යි. ඒ කියන්නේ 25යි. හයේ වර්ගය 6 වරක් 6යි. ඒ කියන්නේ 36යි. හතේ වර්ගය 7 වරක් 7යි. ඒ කියන්නේ 49යි. අටේ වර්ගය 8 වරක් 8යි. ඒ කියන්නේ 64යි. නවයේ වර්ගය ඒ කියන්නේ 9 වරක් 9යි. එහෙනම් 9 වරක් 9 81යි. 10 වර්ගය 10 වරක් 10යි. ඒ කියන්නේ 100යි. ඕක ඉතින් දිගටම ලියන්න පුළුවන් මම නිකන් මෙතනට වෙනකන් ලියනවා. එහෙනම් කීයද? අපි වර්ග සංඛ්‍යාවක් කියන්නේ එකේ වර්ගය 1යි. දෙකේ වර්ගයනේ. මේ වර්ග වෙන්න හේතු වෙච්ච මුල හොයන එක තමයි වර්ග මූලය කියලා කියන්නේ. හරි. එතකොට වර්ගමූලය හොයන ප්‍රධාන ආකාර 4ක් තියෙනවා. පළවෙනි එක ප්‍රථමක සාධක ඇසුරින් වර්ගමූලය සෙවීම. මේක මේ වර්ග හරියටම බෙදිලා වෙන වර්ග සංඛ්‍යාවලට විතරයි වර්ගමූලය හොයන්න පුළුවන් ප්‍රථමක සාධක ඇසුරේ. දෙවෙනි එක සන්නිකර්ෂණය. සන්නිකර්ෂණයෙන් මේ හරියටම වර්ග වෙන්නේ නැති ඒවල සංඛ්‍යාවල වර්ගමූලය තමයි සන්නිකර්ෂණයේ භාවිතයෙන් හොයන්න පුළුවන්. තුන්වෙනි එක තමයි බෙදීමේ ක්‍රමය. බෙදීමේ ක්‍රමයට ඕනෑම සංඛ්‍යාවක වර්ගමූලය හොයන්න පුළුවන්. එතකොට හතරවෙනි එක ඒක තමයි ලඝු ගණක භාවිතයෙන් වර්ගමූලය සෙවීම. ඒක 10 වසරට නෙමෙයි ඒක තියෙන්නේ 11 වසරට. හරිනේ. එහෙනම් අපි ඉස්සෙල්ලාම බලමු ප්‍රථමක සාධක ඇසුරින් කොහොමද වර්ගමූලය හොයන්නේ කියලා. හරි. අපි සංඛ්‍යාවක් ගමු. මං කියවනේ වර්ග සංඛ්‍යාවල විතරයි වර්ගමූලය හොයන්න පුළුවන් ප්‍රථමක සාධක ඇසුරේ. හරි. පළවෙනි එකට මං ගන්නම් 9. කොහමද 9 දෙකෙන් බෙදෙන්නේ නැහනේ. එහෙනම් 3ෙන් බෙදෙනවා. 3 වරක් 3 9යි. 3 වරක් 1යි. කොහමද? එහෙනම් මේකේ වර්ගමූලය හොයන්න තමයි යන්නේ. එහෙනම් 3 වරක් 3යි. මේක ලිව්ව හැකි 3ේ වර්ගය විදිහට නේ. එහෙනම් වර්ගමූලය කියලා කියන්නේ භාගයේ බලය කියන එකනේ. එහෙනම් මේ දෙකට මේ දෙක කැපුණාම වර්ගමූලය ඉවත් වෙලා යනවා. එහෙනම් මේක වර්ගමූල ලකුණේ වර්ගය ඉවත් වුණා. එහෙනම් මෙතන 3යි. එහෙනම් 9ෙහි වර්ගමූලය 3යි. හරිනේ. ඊළඟට අපි හොයමු කීයද? 36 බලමු. බලන්න 36 දැන් දෙකෙන් බෙදනවානේ. දෙවරක් 1යි ඉතුරු 1යි 8යි. දෙවරක් 9යි. දෙකෙන් බෙදෙන්නේ ආය 3ෙන් 3 වරක් 3යි 3 වරක් 1යි. එහෙනම් 36 කියලා කියන්නේ 2 වැඩි කිරීම 2 වැඩි කිරීම 3 වැඩි කිරීම 3. බලන්න ඉස්සෙල්ලා වගේම ජෝඩු කරමු. එහෙනම් මෙතන 2ේ වර්ගය මෙතන 3ේ වර්ගය තාම වර්ගමූලය තියෙනවා. එහෙනම් වර්ගමූලය ඉවත් කරනකොට මේ වර්ග සංඛ්‍යාවත් අයින් වෙලා යනවා. එහෙනම් 2 වැඩි කිරීම නේ 2 වැඩි කිරීම 3. කොහොමද? මේ වර්ගමූලයට මේ වර්ගය අයින් වුණා. මේ වර්ගමූලයට මේ දින ගුණ වෙලා ඉන්න හින්දා තමයි එහෙම දෙකම අයින් කරලා දාන්න පුළුවන් උනේ. හරිනේ. එහෙනම් 3 වරක් දෙවරක් 3 6යි. හරිනේ. එහෙනම් තුන්වෙනි ගාන බලන්න. 125 බලමු. එතනම 125. එහෙනම් පහෙන් තමයි මුලින්ම කැපෙන්නේ නේ. බලන්න 5 වරක් 2 10යි 5 වරක් 5යි. ඊළඟට 125 නෙමෙයි 225.
පස් වරක් 4යි ඉතුරු 2යි 5යි. පස් වරක් 9යි. 3 වරක් 3යි. වරක් 1යි. හරිනේ. එහෙනම් පස් වරක් 5යි 3 වරක් 3යි. බලන්න මේක 5 වර්ගය 3 වර්ගය. හරිනේ. එහෙනම් මෙන්න 5යි මෙන්න 3යි. එහෙනම් වර්ගමූලය ඉවත් වුණා. 5 වරක් 3 15යි. හරිනේ. තව එකක් හදමු. 4 576. බලන්න දෙකෙන් කැපෙනවනේ 6. ඉරට්ටේ සංඛ්‍යාව කියන දෙකෙන් කැපෙනවා. දෙවරක් 2 4යි ඉතුරු 1යි 17ට 8යි ඉතුරු 1යි ආයෙ 8යි. දෙවරක් 1යි 4යි 4යි. ආයෙ දෙකෙන් කැපෙනවා. දෙවරක් 7යි දෙවරක් 2යි. ආයෙ දෙකෙන් කැපෙනවා. දෙවරක් 3යි දෙවරක් 6යි. ආයෙ දෙකෙන් කැපෙනවා. එහෙනම් 1යි 8යි 9යි. දැන් 3 වරක් 3යි 3 වරක් 1යි. හරිනේ. දැන් බලන්න මේ ටික ලියමු. වර්ගමූලය ඇතුලේ 1යි 2යි 3යි 4යි 5යි 6ක් තියෙනවා. 1යි 2යි 3යි 4යි 5යි 6යි 3 දෙකක් තියෙනවා. 3යි 3යි. හරිනේ. එහෙනම් ජෝඩු කරලා ලියමු. 2 වර්ගය 2 වර්ගය 2 වර්ගය 3 වර්ගය. වර්ගමූලය තියෙනවා. මැද ගුණ කිරීම ටික තියෙනවා. එහෙනම් ඔන්න වර්ගමූලයට වර්ගපදයේ අයින් වුණා. එහෙනම් 2යි මෙතනත් 2යි මෙතනත් 2යි මෙතන 3යි. බලන්න දෙවරක් 2 4යි 4 වරක් 2 8යි 8 වරක් 3 8 වරක් 3 24යි. හරි නේද? එහෙනම් 24 වර්ග 576 වර්ගමූලය 24යි. තව එකක් හදමු බලන්න. පස්වෙනි එක මම මෙතන ලියන්නම්. වර්ගමූල 1764. මම මෙතනින් බෙදීම ලියන්නම්. කීයද දෙකෙන් කැපෙනවා දෙවරක් 8යි ඉතුරු 1යි 8යි 2යි. මේකත් දෙකෙන් කැපෙනවා. දෙවරක් 4යි 4යි 1යි. මේක දැන් දෙකෙන් කැපෙන්නේ නැහැ නේ. බලන්න තුනෙන් කැපෙනවද කියලා. 3 වරක් 1යි. ආව් තුනෙන් කැපෙනවා. 3 වරක් 1යි 3 වරක් 4යි 3 වරක් 7යි. ආයෙ බලන්න තුනෙන් කැපෙනව නේද? 3 වරක් 4යි 7යි කියන්නේ 27යි කියන්නේ 9යි. මේ 7 වරක් 7යි. 7 වරක් 1යි. හරි. එහෙනම් මේක ලිව්ව හැකි මම මෙතනින් ලියන්නම්. වර්ගමූල 2 2යි 3 2යි 7 2යි. එහෙනම් බලන්න ජෝඩු කරලා ලියමු. 2 වර්ගයයි 3 වර්ගයයි 7 වර්ගයයි. හරිනේ. එහෙනම් වර්ගමූලය දැම්මා. ඔන්න දැන් වර්ගමූලයට වර්ගය ඉවත් වුණා. 2යි 3යි 7යි. එහෙනම් කීයද? දෙවරක් 3 6යි 6 වරක් 7 42යි. එහෙනම් 1764 වර්ගමූලය තමයි 42. අපි දැන් වර්ග සංඛ්‍යාවක් නොවන එක්කෙනෙක් දාලා බලමු ප්‍රථමක සාධක වලින්. මම ටීචර් කිව්වනේ එහෙම ඒවා බෑ කියලා. බැරිද කියලා බලමුකෝ අපි. හරි. අපි බලමු කීයද? 26. 26. බලන්න. දෙකෙන් කැපෙනවා 26 නේ. මේක චුට්ටයි නෙන්නේ. කීයද ගන්න? 30 ගමුකෝ 30. 30. දෙවරක් 15යි. මේක 5 වරක් 3යි. 3 වරක් 1යි. එහෙනම් බලන්න
දෙකයි පහයි තුනයි. දැන් එකක්වත් ජෝඩු කරන්න පුළුවන්ද පුතේ? වර්ගමූලය ඉවත් කරන්න බැහැ නේද? එහෙනම් මේක මේ සංඛ්‍යාව ප්‍රථමක සංඛ්‍යාව වලින් අපිට වර්ගමූලය හොයන්න බැහැ. එහෙනම් අපි දෙවැනි ක්‍රමය මොකද්ද? සන්නිකර්ෂණය භාවිතා කරලා අපි වර්ගමූලය හොයනවා. හරි. අපි ඉස්සෙල්ලාම 30ම හොයමුකෝ. කොහොමද? 30. මේකෙදි ක්‍රම දෙකක් තියෙනවා. කොහොමද? පළවෙනි සන්නිකර්ෂණය සහ දෙවෙනි සන්නිකර්ෂණය. ඉස්සෙල්ලාම මම ඔයගලන්ට පළවෙනි සන්නිකර්ෂණය කොහොමද හොයන්නේ කියලා දෙන්න. පළවෙනි සන්නිකර්ෂණය හොයන්නේ ඉස්සෙල්ලාම අපි චූටි අගයකින් පටන් ගමු. ඒතර ඔයාලා ලේසියිනේ. අපි 10 ගමු. 10. 10 වර්ගමූලය තමයි අපිට හොයන්න තියෙන්නේ. ඉස්සෙල්ලාම මෙයාට ආසන්නම තියෙන වර්ග සංඛ්‍යා දෙක අපි ලියා ගන්නවා. 10ට ආසන්නම තියෙන වර්ග සංඛ්‍යාව 3 වර්ගය 9යි නේ. ඒක ලියමු. 3ෙහි වර්ගය 9යි. එහෙනම් මේකේ වර්ගමූලය 3යි. ඊළඟට 3 නම් ඊළඟට ආසන්නෙම තියෙන්න පුළුවන් කියන 4නේ. 4 වරක් 4 16යි. 4යි. එහෙනම් කොහමද වෙන්න ඕනේ? අනිවාර්යයෙන්ම මෙයාගේ අගය 3 දශම ගානක් වෙන්න ඕන නේද? 3 දශම කීයක් හරි වුණොත් තමයි මේකේ 10 වර්ගමූලය ගන්න පුළුවන්. කොහෙත්ම 4 වෙන්න බෑ නේද? 4 දශම ගානක් આવොත් එහෙනම් එයා 4 දශම ගාන 16ට වැඩි අගයක් නෙන්න ඕනේ. එහෙනම් 3 දශම ගානක් આવොත් තමයි අනිවාර්යයෙන්ම මෙයා 10ට ආසන්න අගයක් එන්නේ. එහෙනම් මම 3 දශම කියලා ලියාගත්තා. දැන් කොහොමද මේ දශම සංඛ්‍යාව හොයන්නේ? ඉස්සෙල්ලාම බලන්න මේ 10යි මේ 9යි අතර පරතරය කීයද පුතේ? 10න් 9ක් ගියාම 1යි. දැන් මේ දෙන අතර පරතරය 16න් 10ක් ගියාම 6යි. බලන්නකෝ. එහෙමනම් තවත් පොයින්ට් එකක් තියෙනවා. පළවෙනියෙන් මිස් මොකද්ද කිව්වේ? ඉස්සෙල්ලාම කරන්න ඕනේ දීලා තියෙන සංඛ්‍යාවට ආසන්නයෙන්ම තියෙන වර්ග සංඛ්‍යාව වැඩි වර්ග සංඛ්‍යාවයි අඩු වර්ග සංඛ්‍යාවයි ලියාගන්න. ඊට පස්සේ අඩු වර්ග සංඛ්‍යාවේ වර්ගමූල අගය තමයි අපි ලියාගන්නේ. ඊළඟට දැන් බලන්න ඉහළ එක්කෙනාගේ කියන්නේ අපිට අඩු සංඛ්‍යාවේ අගයට වඩා පහළ සංඛ්‍යාවේ අගය වැඩි නම් දැන් මේ බලන්නකෝ මේකේ අගය 1යි මේකේ අගය 6යිනේ. කියන්නේ පහළ සංඛ්‍යාවේ අගය වැඩි ඉහළ සංඛ්‍යාවේ අගය අඩුයි. එහෙමනම් දශම පහට වඩා අඩු උත්තරයක් තමයි මෙතනින් ලියන්න ඕනේ. තේරුණාද? එහෙමනම් මම ලියනවා මේක 3.0 ආසන්න වශයෙන් 3.0 පොඩි වෙනසක් තියෙන 3.2යි කියලා. තේරුණා නේද? ඇයි මිස් දශම පහට වඩා අඩු අගයක් ලිව්වේ? පහළ එක්කෙනා වැඩි නිසා. ඉහළ එක්කෙනාට වඩා පහළ එක්කෙනාගේ වෙනස වැඩි නිසා තමයි මිස් දශම පහට වඩා අඩු අගයක් ලිව්වේ. මේ කියන්නේ පළවෙනි සන්නිකර්ෂණය. පළවෙනි සන්නි කියලා ලියන්න. දැන් දෙවනි සන්නිකර්ෂණය හොයන්නයි යන්නේ. දෙවනි සන්නි. එහෙනම් මොකද කරන්නේ? අපිට වර්ගමූලය හොයන්න තිබුණාගේ කීයද? 10යි. අපි වටයල ආසන්න වශයෙන් හොයාගත්තාගේ මේක බෙදනවා. 3.2යි. බෙදීම මේ දශම සංඛ්‍යාවකින් බෙදන්න කරදර නිසා මම මේ දශම සංඛ්‍යාව අයින් කරගන්න උඩයි යටයි දෙකම 10න් ගුණ කරනවා. හරිනේ? පහළට කරනම දෙයම උඩට කරන්න ඕනේ. එතකොට තමයි එක සමීකරණ වැරදි වෙන්නේ. සමීකරණ මේකට මේක කැපිලා ගිහලා මේකම තමයි. නේ? එහෙනම් මෙතන 100යි 10 වරක් 10 100යි. මෙතන 32යි. දැන් බෙදමු බලන්න. එහෙනම් ඔයාලා දන්නවනේ අනිවාර්යයෙන්ම 3.0 අගයක් තමයි එන්න ඕනේ. කියන්නේ පළවෙනි උත්තරෙ මෙතන ඉන්නන 3යි. 3 වරක් 2 6යි 3 වරක් 3 9යි. ඉතුරු 4යි. එහෙනම් දශම තිතක් තිබ්බ බිඳුවක් ගත්තා. 32ට එහෙනම් 40ට 32 ඒවා එකක් නේ තියෙන්නේ. එහෙනම් මෙතන 8යි තමයි ඉතුරු. ඔය ඇති එකක් එවුවහම ඇති. එහෙනම් අගය ආවේ කීයද? 3.1යි. පළවෙනියෙන් ආව 3.2ක් කියලා.
දැන් ආව 3.1ක් කියලා. අගයන් දෙකක්. එහෙනම් අපි මොකද්ද කරන්නේ ඊළඟට මේ දෙන්නව වටයලා මේ දෙන්නව එකතු කරලා දෙකෙන් බෙදලා ආසන්න මාගේ හොයා ගන්න. එහෙනම් කොහමද 3.2 ධන 3.1 බෙදීම 2. එහෙනම් දශම 3 මෙතන 2යි 1යි 3යි දශම 3යි 3යි 6යි. දෙක බෙදමු දෙවරක් 3 6යි දෙවරක් 1 2යි ඉතුරු 1යි බිඳුවක් ගත්තාම 5යි. එහෙනම් 10 වර්ගමූලය 3.1.5යි. තේරුණා නේද? ආයෙ ගානක් හදමු. තව ගානක්. මේක 1 හරි. අපි තව ගානක් හදලා බලමු. ගමු 35 වර්ගමූලය. එහෙනම් 35ට ආසන්නයි. කීයද? එක් වරක් 1 1යි දෙවරක් 2 4යි තුන් වරක් 3 9යි 4ක් 4 16යි 5 4ක් 25යි අවරක් 36යි. එහෙනම් 25යි 36යි නේ? බලන්නකෝ. 25යි 36යි. එහෙනම් 25 වර්ගමූලය 5යි. දැන් මොකද්ද මිස් කිව්වේ? උඩ එක්කිනාගේ දශමගය තමයි එන්න ඕනේ. එහෙනම් 36යි කියන්නේ 6යි. හරිනේ. දැන් බලමු අපි මේ දෙන්න අතර වෙනස 35න් 25 ගියාම 10යි. මේ දෙන්න අතර වෙනස 1යි. බලන්නකෝ පුතේ. මං කිව්වා පහළ එක්කිනාගේ ඉහළ එක්කිනාට වඩා පහළ එක්කිනාගේ අගය වැඩි නම් මොකද වෙන්න ඕනි? මේ අගේ 0.5ට වඩා අඩු අගයක් එන්න ඕනි. මේ බලන්නකෝ මේ දෙන්න අතර මේ දෙන්නගේ ඉහළ එක්කිනාට වඩා පහළ එක්කිනාගේ අගය අඩුයි. එහෙනම් මොකද වෙන්න ඕන? 0.5ට වඩා වැඩි උත්තරයක් තමයි එන්න ඕනේ නේද? එහෙමනම් මම ලියනවා දැන් මොකද වෙන්න ඕනේ? මේ 6ට ආසන්න වෙන්න නේද ඕනේ? මොකද මේ දෙන්න අතර වෙනස අඩුයිනේ. මේ දෙන්න අතර වෙනස වැඩි. ඒකින්ද 6ට ආසන්න වෙන්න ඕනේ. ඒක නිසා මම ලියනවා ගොඩක් පොඩි අගයක් නිසා මම ලියනවා 5.9ක් වගේ. පළවෙනි සන්නි. තේරුණා නේද මං කියපු එක? දැන් මෙයාගේ මොකද උනේ? මේ අගය සාපේක්ෂව වැඩි. හැබැයි මේ අගය සාපේක්ෂව අඩුයි. ඒක නිසා තමයි 3.2ක් වගේ ගත්තේ. නැත්නම් මට 3.4ක් විතර ලියන්න පුළුවන්. හැබැයි මෙයා අඩු නිසා තමයි මම 3.2ක් කියලා ගත්තේ. දැන් මෙයාගේ මොකද උනේ? මෙයාගේ අගය එකක් වගේ. ඒක නිසා මම 5.8යි 5.9යි ඒ වගේ අගයක් තමයි ගන්න ඕනේ. මම 5.9යි කියලා ලියුවා. හරිනේ. ඊළඟ මොකද්ද ස්ටෙප් එක? දෙවනි සන්නිකරණ හදන්නයි යන්නේ. දෙවනි සන්නිකර්ෂණය. එහෙනම් ඉස්සෙල්ලා මොකද කරන්නේ? අපිට වර්ගමූලය හොයන්න දුන්න අගය ලියනවා. ඒක බෙදනවා අපි හොයාගත්ත පළවෙනි සන්නිකර්ෂණය. එහෙනම් දශමය අයින් කරන්න හින්දා අපි දෙන්නම 10න් ගුණ කරනවා. එහෙනම් මෙතන 350 බෙදීම 59යි. එහෙනම් මෙතන දැන් එනවා 350 මෙතන 59 අනිවාර්යෙන් 5 ගානක් නෙන්න ඕනේ. එහෙනම් 5 වරක් 9 45යි 5 වරක් 5 25යි 4යි 29. බලන්නකෝ එහෙනම් 5යි මෙතන 14න් 9ක් ගියාමත් 5යි. හරිනේ? එහෙනම් දශම තිතක් තිබ්බා බිඳුවක් ගත්තා 550යි. ඒ කියන්නේ 550 කියන්නේ අපි බලමු 8 විතර 8 වරක් 9 8 වරකට 72යි 8 වරක් 40යි 472යි 5 වරක් 9 9 වරක් 9 49යි 9 වරක් 49යි 4යි 49යි 9 වරක් 9 9 වරක් 9 90 sorry 59 වරක් 9 9 වරක් 9 81යි 9 වරක් 45යි 53යි නම් 9 තමයි එන්නේ නේ. කීයද ආවේ 9 වරක් 9 81 එක දානවා 8ක් ඉතුරුයි. 9 වරක් 5 45යි 45යි 53යි. හරිනේ. එහෙනම් උත්තරය ආවේ මේකත් 5.9යි. එහෙනම්
අපිට මොකද කරන්නේ ඊළඟ ස්ටෙප් එක හරිනම් ඊළඟ ස්ටෙප් එකට යන්න ඕනෙත් නෑ මොකද මෙතන ආවෙත් මෙතන ආවාගේමයි එතකොට ඒ දෙන්න එකතු කරලා දෙකෙන් බෙදුවහම ආයෙන්නේ තේ අගේම වෙනකොට ඔයාලට ස්ටෙප්ස් ටික මතක හිටින්න මම ඒක ලියනවා 9 9 18යි 8 දානවා එකක් ඉතුරුයි 5යි 5යි 10යි 11 1යි 11යි බෙදීම 2යි කීයද 5යි ඉතුරු 1යි 5.9 හරි නේද තව ගානක් හදමු එහෙනම් අපි දැන් ආයෙ හදමු ඉස්සෙල්ලා වගේ ඉහළ එක්කෙනා අඩු එකක් 20 හදමු 20 මේ 3 20 එහෙනම් කීයද 4 වරක් 4නේ 4 වරක් 4 16යි 5 වරක් 5 25යි බලන්න නම් මෙතන 4යි නම් මෙතනත් 4යි දශම ගානක් කියනවනේ මෙතන 5යි දැන් බලන්නකෝ මෙතන 4යි මෙතන බලන්න 5යි නේද එහෙනම් කොහමද උනේ ඉහළ අගය අඩුයි පහළ අගය වැඩි එහෙනම් මොකද වෙන්න ඕනේ අනිවාර්යයෙන්ම යා දශම 5ට වඩා අඩු වගයක් වෙන්න ඕනේ ඊළඟට 20 කියන එක්කෙනා මොකද වෙන්නේ 16ට 4ක විතර වෙනසක් තියෙනවානේ එහෙනම් ගොඩක් ආසන්න අගයක් වෙන්න බෑ එහෙමනම් අපි ලියමු 4.4යි කියලා ඒක තමයි පළවෙනි සන්නිකර්ෂණය හරිනේ එහෙනම් දැන් අපි දෙවනි සන්නිකර්ෂණය හොයන්නයි යන්නේ එහෙනම් කොහමද වර්ගමූලය හොයන්න කියලා දීපු අගයෙන් බෙදනවා අපි පළවෙනි සන්නිකර්ෂණයෙන් හොයාගත්ත අගය දශම එක අයින් කරන්න උඩයි යටයි දෙකම 10න් ගුණ කළා මේක 200 බෙදීම 44යි එහෙනම් කොහමද ඊට පස්සේ අපි 244න් බෙදනවා අනිවාර්යයෙන්ම 4 දශම ගානක උත්තරයක් එනවා 4 වරක් 4 16 6 දානවා එකක් ඉතුරුයි 4 වරක් 4 16යි 17යි එහෙනම් මෙතන එන්නේ 10න් 6ක් ගියාම 4යි මෙතන 9න් 7ක් ගියාම 2යි දශම තිතක් තිබ්බා බිඳුවක් ගත්තා 4 වරක් 5 බලමු 5 වරක් 4 20යි බිඳුව දානවා එකක් ඉතුරුයි 5යිනේ නම් 220 හරිනේ එහෙනම් ආව අපිට උත්තරේ 4.5යි කියලා දැන් මොකද කරන්නේ අපිට මේ ආසන්න මගය ලබා ගන්න හින්දා අපි මේ දෙන්න එකතු කරලා දෙකෙන් බෙදනවා එහෙනම් කීයද මෙතන 4යි 5යි කියන්නේ 9යි 4යි 4යි 8යි උත්තරේ එනවා 4.4යි 5යි කියලා හරිද තේරුණාද තව ගානක් හදමු දැන් අපි ආයේ මේ වගේ 15 කියන අඩු වගයක් වෙන ගානක් හදමු ඒක ඇවිල්ලා 40 අපි 45 ගමු 45 නම් කීයද බලන්න ආසන්නම 49 නේ 49 එහෙනම් 36යි 49යි දැන් බලමු මෙයාට 45න් 36ක් ගියාම 9යි මෙයාට බලන්න 4යි මෙන්න බලන්නකෝ උඩ එක්කෙනාට වඩා පහළ එක්කෙනා අඩුයි ඒ කියන්නේ මොකද වෙන්න ඕනේ මේක දශම 5ට වඩා වැඩි අගයක් වෙන්න ඕනේ මේක ඉස්සරම ලියාගනිමු කීයද 6යි ඒ කියන්නේ මේක 6යි දශම ගානක අගයක් වෙන්න ඕනේ මේක 7 හරිනේ එහෙනම් දශම 5ට වඩා වැඩි අගයක් වෙන්න ඕනේ බලන්නකෝ දැන් මේ අතර ગેප් එක සාමාන්‍යයෙන් ටිකක් වැඩි නේද මෙයාට සාපේක්ෂව වැඩිනේ එහෙමනම් අපි ගමු දශම 8ක් විතර ගමු පළවෙනි සානි එහෙනම් දෙවනි සන්නි කොහමද
ඉස්සෙල්ලාම කරන්නේ දීලා තියෙන වර්ගමූලය හොයන්න දීලා තියෙන අගයෙන් බෙදනවා අපි පළවෙනි සන්නිකර්ෂණයට හොයාගත්ත අගය. එතකොට දශම අයින් කරන් ඉඳන් අපි උඩ යටයි දෙකම 10න් ගුණ කරනවා. එහෙනම් 450 බෙදීම 68. දැන් බෙදමු බලන්න. අනිවාර්යයෙන්ම 6 දශම ගාන කරන ඒවිත් තියෙන 6 තමයි එන්න ඕනේ. 68 වරක් 6. 8 වරක් 6 48යි ඉතුරු 4යි 6 වරක් 6 36යි ඒ කියන්නේ 408යි. 10න් 8 ගියාම 2යි මෙතන 4යි. දශම තිතක් තිබ්බා බිඳුවක් ගත්තා. බලන්න 68 වරක් 7 බලමු. 7 වරක් 8 56යි 7 වරක් 6 6 වරක් 7 42යි 5යි නෑ 6 වගේ ගන්න වෙන්නේ. 6 වරකට 48යි 4ක් ඉතුරුයි 6 වරක් 6 36යි හරිනේ 408යි. හරිනේ එහෙනම් මෙතන උත්තරේ එන්නේ 6.6යි කියලා. අපි ගත්තේ 6.8යි කියලා. එහෙනම් අපි එයාගේ මධ්‍යනය හොයන්න යන්නේ 6.8 ධන 6.6 බෙදීම 2යි. ඒ කියන්නේ 8යි 6යි 14යි 4 දානවා එකක් ඉතුරුයි 6යි 6යි 12යි 1යි 13යි. බෙදීම 2. එහෙනම් එනවා 6.7යි කියලා. හරිද? එහෙනම් තව ගානක් හදමු අපි. පස්වෙනි එක වර්ගමූල 90. වර්ගමූල 90. ඒ කියන්නේ ආසන්න වර්ගය 81යි 100යි නේ. එහෙනම් මෙතන 9යි මෙතන 9 දශම ගානක් මෙතන 10යි. නම් මෙතන 9යි මෙතන 10යි. එහෙනම් උඩ එක්කිනාට වඩා පහළ එක්කිනාගේ තමයි අගය වැඩි. එහෙනම් මේක එන්න ඕන 0.5ට වඩා අඩු වගයක්. අපි මේක ගමු 9.4යි කියලා. මේක පළවෙනි සන්නි. එහෙනම් දෙවනි සන්නි කොහමද වර්ගමූලය හොයන්න කියපු කෙනාගෙන් බෙදනවා අපිට පළවෙනි සන්නිකර්ෂණයට ලැබුණු අගය. දශම අයින් කරන්න දෙකම 10න් ගුණ කරනවා. මේක 900 බෙදීම 94. බෙදමු බලන්න 900 බෙදීම 94 කියන්නේ මෙතන එන්න 9යි 9 වරක් 4 36යි 3ක් ඉතුරුයි 81යි 84යි. මෙතන 4යි මෙතන එන්නේ 9න් 4ක් ගියාම 5යි දශම තිතක් තිබ්බ බිඳුවයි. එහෙනම් 9 වරක් 94 වරක් 6 බලමු 6 වරක් 4 4 වරක් 6 24යි. මෙතන එන්න ඕන 54යි 55යි 56යි. පහ තමයි එන්නේ. 5 වරක් 4 20යි බිඳුව දානවා දෙකක් ඉතුරුයි. 9 වරක් 5 45 46 47. හරිනේ. එතකොට මෙතන එන්නේ 9.5යි. හරි. එහෙනම් අපි මධ්‍යනය ගන්න යන්නේ 9.4 ධන 9.5 බෙදීම 2. එහෙනම් එන්නේ 4යි 5යි 9යි 9 9 18 බෙදීම 2. එහෙනම් 9.4යි 5යි කියලා තමයි එන්නේ. හරිද? එහෙනම් අපි ගැටලු 5ක් විසඳුව සන්නිකර්ෂණයනොත් එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් බෙදීමේ ක්‍රමය ඉගෙන ගමු.